සුටි ශ්‍රී ලංකා හරි මාදරෙන් පිළිගන්න සතුන්ට පරිසරයට ආදරය කරන ඔගොල හැමෝම ඉතින් අදත් අපි ඇවිල්ලින්න මේ දෙහිවල ජාතික සත්වෝද්‍යානය අපේ සංජු සහ මාශිගේ එන්ක්ලෝෂ එක ගාව මේ සංජු සහ මාශි කියන්නේ අපේ මේ සත්ව රාජධානය මිනිසාට ඉන්න ළඟම නෑදෑ කිවොත් හරි ඇගැන මෙයාගේ ජාන සැකැස්ම 99.98%ක්ම අපේ මේ මනුස්සයගේ ජන සැකැස්මට සමාන ඉතින් මේ අපි බලමු මේ කවද කිය සංච සමාශකයන් ඉට කලින් එකොලන්ට මං ගෙනල තියෙන පොඩි එන්රිච්මට එක අපි ඒක කල්ලම මේගොල ගැන කතා කරමු. හරි ඉතින් මේ දැන් ඕගොල දන්නවා අද අපි කවරු ගැනද කතා කරන්න යන්න කියලා අද අපි කතා කරන්න යන්නේ චිම්පන්සි ගැන ඉතින් මේ වෙනද වගේම අදත් අපිත් එක්ක ඒ ගැන කතා කරන්න එකතු වෙලා ඉන්නවා අපේ දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ සංවර්ධන නිලධාරී ශාමල් සමරනායක අයි ගොඩක් ආදරෙන් පිළිගන්න අපි වැඩසටහනට ඉතින් මේගොල්ලෝ ගැන කතා කරද්දී අපි මුලින්ම කතා කරමුයි අපි දැක්කද මේගොල්ලන්ට කරපු එන්රිච්මන්ට් එක. එතකොට මේ එන්රිච්මන්ට් එකේදී අපි සිද්ධ කරේ මේගොල්ලන්ට දිනපතා දෙන මේ පළතුරු එකම ෆ්‍රීස් කරලා අයිස් කටයක් විදිහට මේගොල්ලන්ට ලබා දීපු එක. එතකොට අයියේ මේකෙන් අපි මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? ඔව් ඇත්තටම මේ එන්රිච්මන්ට් කියන එක එහෙම නැත්නම් අපි සිංහලෙන් හැඳින්වුවොත් චර්යා ප්‍රවර්ධන වැඩසටහන. මේකෙදී ඒ සත්තුන්ගේ ස්වභාවික පරිසරයේදී ඒගොල්ලන්ට කරන්න වෙන දේවල් කරන්න යෙදෙනවා. ඉතින් දැන් අපි දන්නවනේ මේ අයිස් කැටයකුයි පළතුරුයි අතර මොකද්ද මේකේ තියෙන සම්බන්ධය බලමු එක කොයි විදිහටද එන්නේ කියලා. දැන් ඇත්තටම දැන් මේ චිම්පන්සි කියන්නේ වැසි වනාන්තරවල එහෙම නැත්නම් ඝන වනාන්තරවල ජීවත් වෙන සතුන්. ඒතර ඒගොල්ලන්ගේ ආහාර හොයාගන්න ගොඩක් වෑයමක් දරන්න ඕනේ. ඒ කියන්නේ එකපාරට මේ ගස්වල ගෙඩි ගොඩවල් නැහැ. ඊළඟට වැටිලා තියෙනවා. මේ දේවල් ඒගොල්ලන් ගොඩක් මහන්සියෙන් තමයි හොයාගන්න ඕනේ. ඉතින් දැන් මෙතෙන්දී ඒගොල්ලන්ට සාමාන්‍යයෙන් අපි වෙන්දට කෑම දෙනවා වගේ දුන්නොත් එහෙම ඒක මේ අර ඉක්මනට මේගොල්ලන්ට කාලා ඉවර කරන්න පුළුවන්. ඒකට එයාට කරන්න ඇක්ටිවිටි එකක් නෑ. එයාට කරන්න තියෙන වැඩ ප්‍රමාණය බොහොම පොඩ්ඩයි තියෙන්නේ. ඒක අරගෙන කන එක විතරයි කරන්න තියෙන්නේ. ගහ උඩට යයි ඒ වගේ දෙයක් කරන්න. ඒ වුණාට දැන් මේ වගේ ෆ්‍රීස් කරලා දුන්නාම එයාට ඒක කඩන්න තියෙනවා. එයාට ඉස්සෙල්ලා ඒක කල්පනා කරන්න තියෙනවා. ඒකේ සුවඳ බලන්න තියෙනවා. මොනවද ඒකේ තියෙන්නේ? ඒ වර්ග ඒවා බලලා ඉවර වෙලා තමයි එයා ඊළඟට ඒක පොළවේ ගහලා කඩලා ඒ වගේ අපි දැක්කනේ දැන් ඒ ගොඩක් එයාට වැඩ තියෙනවා. ටිකක් වෙලා තියන් අතේ තියාගෙන ඉන්න අමාරුයි සීතල වෙනවා. ඒකට ඒව ඔක්කොම එයා ඉගෙන ගන්න මේ වෙලාවේදී තමයි. ඉතින් ඒක අපි දැන් එන්රිච්මන්ට් එකක් කියන එක ඇත්තටම මේ අර හැමදාම පුරුද්දක් විදිහට අපි කරන්න හොඳ නැහැ. ඒක ඉඳලා හිටලා තමයි කරන්න ඕනේ. එතකොට තමයි එයාට ඒකේ වෙනසක් දැනෙන්නේ. එයාට අර මේ තියෙන අපි කියන ඒකාකාරී ජීවිතය නැති වෙලා එයාට හොඳ මේ නැවුම් අදහස් ඇවිල්ලා මම මේකත් එක මොකක්ද කරන්න ඕනේ වගේ ගොඩක් ක්‍රියාකාරකම් වැඩි වෙනවා. ඉතින් ඒක තමයි අපි එන්රිච්මන්ට් එකකින් බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේ දෙයක් කරපුවාම මේගොල්ලන්ගේ අර අපි කියනවනේ සතෙක්ගේ සෞඛ්‍ය කියලා කියන්නේ එයාගේ කායික සෞඛ්‍ය වගේම මානසික සෞඛ්‍යයත් හොඳ තත්ත්වයේ තියෙන්න ඕනේ. ඒකට මේ මානසික සෞඛ්‍ය කියන එක අපිට සත්වෝද්‍යානයක ලබා දෙන්න ටිකක් අමාරු වැඩක්. මොකද එයාගේ දැන් ස්වභාවික පරිසරයේ ඉන්නවා නම් එයාට ඇවිදින්න ගොඩක් ඉඩ තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවානේ. ඉතින් මේ වගේ පරිසරයක එයාට සීමා වෙලා තියෙන එක වළක්වන්න තමයි ඇත්තටම අපි ඔය එන්රිච්මන්ට් ප්‍රෝග්‍රෑම්ස් කරන්නේ. ඉතින් ඒක ඒගොල්ලන්ගේ අර මනා සෞඛ්‍ය තත්ත්වය රැකගන්න විශේෂයෙන් මානසික සෞඛ්‍ය රැකගන්න හොඳ පිටුවහලක් වෙනවා.
හරි මේ ඉතින් ඒ අපි කතා කරේ අද අපි කරපු හෙන්රිච්මන්ට් එක ගැන. එතකොට ඒ අපි මේ ඊළඟට කතා කරමු මේගොල්ලන්ගේ මේ විද්‍යාත්මක වර්ගීකරණය විද්‍යාත්මක නාමය වගේ දේවල් ගැන. දැන් මේ චිම්පන්සිගත් මේ ගොල්ලන් සත්ව විශේෂයක්නේ තුට ඉගොල්ලන් එන්නේ කින්ඩම් ඇනිමාලියා කියන කින්ඩම් එකට තමයි අයිති වෙන්නේ ඊළඟට ඉගොල්ලන්ගේ අපි ඊළඟ බෙදීම විදිහට ගන්න එගොල්ලන්ගේ ෆයිලම් එක කොඩේටා ඊළඟට එන බෙදීම එන්නේ ඉගොල්ලන් ශීරපායින් විදන්න එතකට ඉගොල්ලන් මැමල්ස්ලා විදිහට තමයි අපි එන්නේ ඊට පස්සේ නැවත වතාවක් එනවා ඉගොල්ලන් අපි දන්නවා දැන් වඳුරෝ චිම්පන්සි ඔරංගුටන් ඒ වගේ සත්තු වෙන වෙනම එනවනේ එතකොට මේගොල්ලන් අයිති වෙන්නේ ඕඩ ප්‍රයිමේටා කියන ගෝත්‍රයට තමයි අයිති වෙන්නේ ඊට පස්සේ මේගොල්ලන් හොමිනිඩ් කියන ෆැමිලියකට තමයි හොමිනිඩේ කියන ෆැමිලියකට තමයි අයත් වෙන්නේ ඒගොල්ලන්ගේ ගණය ගත්තොත් පෑන් කියන ගණයට තමයි එන්නේ පෑන් ට්‍රොන්ජිලයිඩ්ස් කියන විශේෂ නාමය තමයි අපේ සත්ව උද්‍යානයේ දකින්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් මේ සත්ත්ව රාජධානිය හමු වෙන බොහොමයක් සතුන්ගේ වගේම මේගොල්ලන්ගෙත් අපිට හම්බ වෙනවා උපවිශේෂ කිහිපයක්. චිම්පන්සින්ගේ මේ අපිට හම්බ වෙනවා උපවිශේෂ 4ක් අතරම. වෙස්ටර්න් උපවිශේෂය, ඊස්ටර්න් උපවිශේෂය, සෙන්ට්‍රල් උපවිශේෂය සහ නයිජීරියා කැමරුන් උපවිශේෂ කියන උපවිශේෂ 4 අපිට දැක ගන්න පුළුවන්. එතකොට ශාමල්ලයි මේ මේගොල්ලන්ගේ මේ ව්‍යාප්තිය කොයි වගේද සිද්ධ වෙලා තියෙන්නේ ලෝකේ අපි ගත්තා. ඇත්තටම දැන් ඔය කියපු ඒ රටවල් ටික මේ කලාප ටික බලපුවාම ඒක ඇත්තට දැන් මේ එක ඒ ප්‍රදේශයන්ට ආවේනික පරිසරික තත්ත්ව තියෙනවානේ. එතකොට වට තමයි මේ සතුන් යොමු වෙලා තියෙන්නේ ඒගොල්ලන්ගේ වාසස්ථාන විදිහට මේ ඇති වෙලා තියෙන්නේ. මේගොල්ලෝ මේ පැතිරිලා ඉන්නේ මේ අප්‍රිකාව මූලික කරගෙන අප්‍රිකාවේ ඒත් විවිධ ප්‍රදේශවල සහයි ශාක වැස්මාල් තියෙන ප්‍රදේශ තියෙනවනේ. ඒතර දැන් අපි මධ්‍යම අප්‍රිකාව ගත්තොත් එහෙම මේ ප්‍රදේශයේ වැසි වනාන්තර ප්‍රදේශයක් තියෙනවා වැඩිපුර. එතකොට ඒ ප්‍රදේශයේ සෙන්ට්‍රල් චිම්පන්සි තමයි වැඩිපුර ඉන්නේ. ඊළඟට වෙස්ටර්න් පැත්ත ගත්තහම ආයිත් වනාන්තරමය ස්වභාවය ඊළඟට අපි අර වුඩ්ලන්ඩ්ස් කියන පඳුරු සහිත කැලෑවල් ඒ වගේ ශාක තියෙන ප්‍රදේශ තියෙනවා. ඒත් එක්කම දැන් නයිජීරියා කැමරුන් වගේ ප්‍රදේශය ගත්තාම ඒ පැත්තේ තනකොළ වැඩිපුර තියෙන සැවනා බිම් වගේ තියෙන මේ පරිසරික තත්ත්වයක් තියෙන. ඉතින් මේ හැම පරිසර තත්ත්වයකටම මේ මේගොල්ලන්ගේ හැබිටැට් එකටම සරිලන පරිදි මේගොල්ලන්ට ජීවත් වීමේ හැකියාව තියෙනවා. ඒ අනුව තමයි මේ විශේෂයන් අනුවර්තනය වෙලා තියෙන්නේ. ඒවැ තියෙන ආහාර ඊළඟට ශාක ප්‍රයෝජනයට අරගෙන කොහොමද ඒ ප්‍රදේශයන් වල ඒගොල්ලන් ජීවත් වෙන්නේ. ඒත් එක්කම තමයි ඒගොල්ලන්ගේ පරිණාමය සිද්ධ වෙලා ඒ විශේෂයන් විදිහට සකස් වෙලා තියෙන්නේ. මේ පරිසරයට අනුව ඒගොල්ලන් හැඩ ගැහිලා තියෙනවා නේද? හරි. මේ එතකොට ශර්මල්ලයි මේගොල්ලන් චිම්පන්සි ගත්තම අපි දන්න මේගොල්ලන් මේ අපිට පුළුවන් මේ පුහුණු කරන්න එක දේවල් කරන්න මේ අපි දන්න අපේ මේ ඒවල සත්වෝද්‍යයන් ඉන්න සංජු අපි ඉස්සර දැක්කේ එයා පොඩිකාලේ බයිසිකල් පදින්න ගෙනගෙන හිටිය. ඉතින් මේ වගේ දේවල්වලට පුහුණු කිරීම මේගොල්ලන්ට පොඩි බුද්ධිමය හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ගැන අපි ටිකක් කතා කරමු. ඔව් ඇත්ත ඒක හොඳ ප්‍රශ්නයක්. දැන් අපි දන්නවා දැන් චිම්පන්සි කියන්නේ අපේ ජානවලින් 99.8ක් වගේ ප්‍රතිශතයක් ෂෙයා කරන සතුන්. නමුත් රූපීයව බලපුවාම තරමක ලොකු වෙනසක් තියෙනවා. එච්චර ජානමය ප්‍රමාණයක මේ සමතත්වයක් තිබුණත් රූපීයව වෙනසක් තියෙනවා. ඒ වුණත් අපි දැන් සතුන්ගේ ඒ කියන්නේ විශේෂයෙන් මේ ප්‍රයිමේට්ස් ලගේ ඒගොල්ලන්ගේ බුද්ධිමට්ටම මනින්න හේතු වෙන්නේ ඒගොල්ලන්ගේ කපාල ධාරිතාව. දැන් අපේ කපාල ධාරිතාවට වැඩිය බොහොම පොඩි අඩු ප්‍රමාණයක් තමයි මේ චිම්පන්සිගේ දකින්න පුළුවන් වෙන්නේ. ඒකේ කපාල ධාරිතාව අනුව තමයි චිම්පන්සි අපිට වැඩිය බුද්ධිමට්ටමින් පොඩි ප්‍රමාණයක අඩුවක් තියෙන්නේ. නමුත් අපි දැන් ඒක තව විද්‍යාත්මකව පැහැදිලි කරලා තියෙනවා පර්යේෂණ කරලා සාමාන්‍යයෙන් අවුරුදු 4ක වගේ දරුවෙකුට තියෙන
බුද්ධි මට්ටමක් මේ සතුන්ට තියෙනවා කියලා. ඉතින් ඒ කියන්නේ ඒගොල්ලන්ට අර මොන හරි ටූල්ස් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් අපි කියමු අර දැන් අපි සත්තු අත්තක වගේ නම් ඒගොල්ලන්ට පසල්ස් දුන්නොත් ඒවා හදන්න. කෑලි බ්ලොක්ස් දෙක තුනක් වගේ හදන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මේගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඔව් ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලෝ පරම්පරාවෙන් ඉගෙන ගන්න ක්‍රමයකුත් තියෙනවා. ඒ කියන්නේ දෙමව්පියෝ අනිකුත් නෑදෑයෝ ඒ ළමයිගෙන් මේ ළමයි නව පරම්පරාව පරණ මේ අපේ වැඩිහිටි පරම්පරාවෙන් අත්දැකීම් අරගෙන ඒගොල්ලන් ඉදිරියට ගෙනියනවා. අපි ගත්තොත් එහෙම ඒගොල්ලන් දැන් මොන හරි ඇට වර්ග හම්බ වුණා. ඒව ගලකින් ගහලා තලන්න. ඊළඟට ඒව පොතු අරින්න. මේ වගේ දේවල් ඒගොල්ලන් ඉගෙන ගන්නවා. ඒ කියන්නේ මේ බේසික් ටූල්ස් පාවිච්චි මේගොල්ලෝ දන්නවා. ඔව් ඒගොල්ලන් දන්නවා. දැන් අපි සත්වෝද්‍යානයේ වගේ දේවල් කරනවා. අර ඒ ඕගොල්ලන් මේ අපි කලින් කරා වගේ එන්රිච්මන්ට් එකක් විදිහටම ඒකේ දැන් අපි කියමු දැන් මීපැණි කියලා තියෙනවා ඇතුලේ භාජනයක. ඒ භාජනයේට ඒගොල්ලන්ට මේ කෝටුවක් දාන්න බෑ සම්පූර්ණයෙන්. ඒක වෙනමම කුටියක් ඇතුලේ තමයි තියෙන්නේ. පොඩි සිදුරක් හදලා තියෙනවා. ඒ සිදුර ඇතුලෙන් තමයි ඒ කෝටුව දාන්න පුළුවන්. ඒකට මීපැණි භාජනයේ ඇතුළට කෝටුව දාලා මීපැණි දවටලා එයාට එළියට අරගෙන ඒ මීපැණිවල රස බලන්න පුළුවන්. ඉතින් මේක එකපාරට ඒගොල්ලන්ට කරන්න බෑ. ක්‍රමයෙන් තමයි මේක කරන්න පුළුවන් වෙන්නේ. ඒක ඉගෙන ගන්න ඕනේ යා කරලා. ඉතින් ඒක ඒගොල්ලන්ගේ තියෙන හැකියාව. ඒ වගේ තමයි ඒගොල්ලන්ට තියෙන හැකියාවන් අපි ඒ කියන්නේ ඒවා පරීක්ෂණ මට්ටමින් තහවුරු කරලා තියෙනවා. ඒගොල්ලන්ට හොඳ වර්ණ හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මේක කොළ පාටද, කළු පාටද, රතු පාටද. දැන් සාමාන්‍යයෙන් රතු පාට ඒ වගේ වර්ණන් වලට ඒගොල්ලන් වැඩි ප්‍රියතාවයක් නැහැ. ඒගොල්ලෝ කැමති කොළ පාට, කළු පාට, නිල් පාට ඒ වගේ වර්ණයන් වලට තමයි වැඩියෙන්ම කැමති. ඉතින් එහෙම තමයි ඒගොල්ලන්ගේ අර බුද්ධි මට්ටම සහ මේ මොලේ වර්ධනය අපිට නිරූපණය කරන්න පුළුවන් අවස්ථාවන් විදිහට සඳහන් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේගොල්ලන්ට මේ සරල ගැටලු විසඳන්නත් පුළුවන්. ඔව්. හරි. මේ එතකොට ශ්‍යාමල්ලයි අපි මේ දැක්කනේ අද මේගොල්ලන්ට කරපු එන්රිච්මන්ට් එකේදී අපි දැක්කා මේ පළතුරු ಜಾති ගොඩක් තියෙනවා මේ අර අයිස් කියුබ් එක ඇතුලේ. ඉතින් මේ අපි කතා කරද්දී මේගොල්ලන්ට ඒගොල්ලන්ගේ ස්වභාවික පරිසරයේදී හම්බ වෙන පළතුරු සහ ආහාර රටාව මොකක්ද සහ අපේ මේ අපේ සත්වෝද්‍යානය ඇතුළේදී මේගොල්ලන්ට ලැබෙන කැම්පින් මොනවද? ඔව්. ඇත්තටම දැන් අපි හිතුවට මේගොල්ලන් සම්පූර්ණයෙන්ම ශාකභක්ෂක සතුන් නෙවෙයි. ඒගොල්ලන් සුළු ප්‍රමාණයක් මාංශ භක්ෂණ කටයුතුත් ඉඳලා හිටලා කරනවා. ඒ කියන්නේ කුමි සතුන් එහෙම ආහාරයට ගන්නවා. සතුන් ආහාරයට ගන්නවා. පොඩි කුරුල්ලෙක්, පරියෙක් ඒ වගේ සතෙක් අල්ලගෙන කන්න පුළුවන්. ඉතින් ඒක අපිට නිතර දකින්න නෑ. බොහොම කලාතුරකින් තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඇත්තටම දැන් ඒගොල්ලන්ගේ ආහාර රටාව ගත්ත ස්වභාවික පරිසරයේදී වැසි වනාන්තරවල ඉන්නකොට ඒගොල්ලන්ට මේ විවිධ පළතුරු වර්ග, ගස්වල වැවෙන ලොකු ගෙඩි වර්ග, අපි කියමු නිකන් පැපෝල්, කෙසෙල් ඒ වගේ වර්ග ආහාරයට ගන්න පුළුවන්. ඒත් එක්කම ධාන්‍ය ಜಾති, වෙනත් ගස්වල ගෙඩිවල මේ වැටිලා තියෙන ඇට වර්ග. ඒව තමයි ඒගොල්ලන්ගේ ස්වභාවික පරිසරයේ තියෙන ආහාර වර්ග. ඉතින් ඇත්තටම සත්වෝද්‍යානයේත් ඒගොල්ලන්ගේ ආහාර රටාව බොහොම ස්වභාවික පරිසරයේ බොහොම වැඩි ආහාර ප්‍රමාණයක් ඒගොල්ලන්ට තියෙනවා. නමුත් අපි සත්වෝද්‍යානයේත් ඊට සමානවම දෙන්න සෑහෙන උත්සාහ කරනවා. ඉතින් මේ අතරින් අපි පළතුරු වර්ග විදිහට කෙසෙල්, පැපොල්, ඊළඟට අන්නාසි, කොමඩු වර්ග, පිපිඤ්ඤා වල විශේෂයෙන්ම ඒගොල්ලන් ඇට තමයි ආහාරයට ගන්න කැමති. මොකද මේ ඊළඟට වට්ටක්කා ඒ වගේ ආහාර වර්ග නිරන්තරයෙන් ලබා දෙනවා. ඒත් එක්කම මිදි ඒ වගේ පළතුරු වර්ගත් ඉඳලා හිටලා අපි ඒගොල්ලන්ට ලබා දෙනවා. ඒත් එක්කම අපි ගත්තොත් එහෙම ධාන්‍ය විදිහට බඩේරිඟු කරල්, ඊළඟට මෑ කරල්, බෝංචි ඒ වගේ ඇට වර්ගත් ලබා දෙනවා. ඒත් එක්කම කම්බපු කඩල ඒ වගේ ආහාර තමයි ඒගොල්ලන්ට අපි ලබා දෙන්නේ. ඒත් එක්කම ඒගොල්ලන්ට අවශ්‍ය පෝෂණ අවශ්‍යතා මැනවින් ලබා දීමට සමහර අවස්ථාවන් වලදී පශු වෛද්‍ය නිර්දේශයන්ට අනුව ඒගොල්ලන්ට විටමින් සහ වෙනත් ಖನಿಜ ලවණ අඩංගු බේත් වර්ග ඖෂධ ලබා දීමේ හැකියාවකුත් අපිට තියෙනවා. හරි. මේ දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ ඉන්න මේ සතුන්ට ඕනම් සතෙකුට
ආහාර ලබා දීමේදී මේ හැම ආහාරයක්ම හොඳ වෛද්‍ය පරීක්ෂාවක් යටතේ හරි මිනුමකට තමයි ලබා දෙන්නේ. ඒක හින්දම තමයි අපේ බලන්න නරඹන්නන්ට කියලා තියන්නේ ඒගොල්ලන්ට ආහාර ලබා දෙන්න එපා කියලා. මොකද ඒගොල්ලන්ගේ ශරීර සෞඛ්‍යයට ඒක අහිතකර වෙන්න පුළුවන් හින්දා. හරි මේ ඉතින් ශමල්ලය අපි කියනවනේ මේ චිම්පන්සියෙක්ගේ සාමාන්‍යයෙන් ශරීර ශක්තිය ගත්තයින් පස්සේ සාමාන්‍ය මනුෂ්‍යයට වඩා එකහමාරක් වගේ ගුණයකින් වැඩි කියලා. කියන්නේ මේ මසල් පව එක මේගොල්ලන්ගේ වැඩි කියලා අපි කියනවා සාමාන්‍ය මනුෂ්‍යයට වඩා. ඉතින් මේ එහෙම වෙන්න මේගොල්ලන්ගේ මේ උස බර වගේ මේ සාධක ගැන අපි ටිකක් කතා කරලා දෙන්නයි. ඔව් ඇත්තටම දැන් අපි මිනිස්සු වගේම තමයි මේ චිම්පන්සින්ගේ පිරිමි සතුන් ප්‍රමාණයෙන් විශාලයි, ගැහැණු සතුන් ප්‍රමාණයෙන් කුඩයි. සාමාන්‍යයෙන් දැන් පිරිමි සතෙක් ගත්තොත් එහෙම එයා මීටර් 1.5 ඉඳලා 2ට ආසන්න ප්‍රමාණයක් වගේ වෙනකම් උස යන්න පුළුවන්. මේගොල්ලෝ ඉතින් අඩුයිනේ අපිට වඩා. ඔව්. ඊළඟට බර ගත්තොත් එහෙම පිරිමි සතෙක්ගේ සාමාන්‍යයෙන් කිලෝ 70ක් ඒ වගේ ඊට වැඩි ප්‍රමාණයකුත් වෙන්න පුළුවන් සතෝද්‍යානවල ඉන්නකොට. ඒත් එක්කම දැන් ගැහැණු සතුන් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මීටරයක් වගේ සහ ඊට පොඩි ප්‍රමාණයක් වැඩි වෙන්න පුළුවන්. එක හමාරකට අඩු ප්‍රමාණයක් ගැහැණු සතුන්ගේ උස වෙන්න පුළුවන්. ඊළඟට ඒගොල්ලන්ගේ බර ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් කිලෝ 50ක් 60ක් ඒ වගේ ප්‍රමාණයක් තමයි ගැහැණු සතෙකු බරත් වෙන්නේ. ඉතින් මේගොල්ලන් දැන් අර අත් දෙක සාමාන්‍ය මේගොල්ලන්ගේ දිග වැඩි. ඒත් එක්කම ඒගොල්ලන්ගේ හොඳ කාය ශක්තියක් තියෙනවා පිරිමි සතුන්ට ගැහැණු සතුන්ට වැඩිය. ඉතින් සාමාන්‍යයෙන් අර අපි සත්වෝද්‍යානයේ නම් ඒ කියන්නේ පිරිමි සතුන්ගෙන් ඒ කියන්නේ ඒ වගේ මොකක් හරි අනතුරක් වෙන්න තිබ්බොත් පිරිමි සතෙක් අල්ලගත්තොත් හරි අමාරුයි ගැලවෙන්නේ. ඒ කියන්නේ එච්චරටම මේගොල්ලන්ගේ ශක්තිමත් බාහුව ඒවා තියෙනවා. හරි එතකොට ශාමල්ලය මේගොල්ලෝ දැන් අපි කිව්වනේ අපිට ගොඩක් සමානයි කියලා ජානමය වශයෙන්. එතකොට මේගොල්ලන්ගේ මේ ආයු කාලය ගත්තොත් සාමාන්‍ය මිනිසෙක්ගේ ආයු කාලයට සමානයිද කොහොමද? ඔව් මිනිසුන්ගේ ආයු කාලයට වඩා ටිකක් අඩු ප්‍රමාණයක් තමයි මේගොල්ලන්ට තියෙන්නේ. සාමාන්‍යයෙන් වයස අවුරුදු 60ක් වගේ ප්‍රමාණයක් ඒගොල්ලන්ට සාමාන්‍යයෙන් ජීවත් වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ නැචරල් හැබිටට් එක නේද? ස්වභාවික. ඒ කියන්නේ 50ක් 60ක් ඒ වගේ ප්‍රමාණයක් තමයි ස්වභාවික පරිසරයේදී ඒගොල්ලන් ජීවත් වෙන්නේ. නමුත් සත්වෝද්‍යානයේ වයස ගත්තොත් එහෙම අවුරුදු 80ක් වුණත් ජීවත් වෙච්ච අවස්ථාවන් අපිට දැක ගන්න පුළුවන් වෙලා තියෙනවා. හරි. එතකොට ශාමල්ලයේ මේගොල්ලන්ගේ මේ හරි විශේෂ ලක්ෂණයක් තමයි මේගොල්ලන්ගේ ගමන් විලාසය. අපි දැකලා තියෙනවා මේගොල්ලන්ගේ මේ අර කකුල් දෙකෙන් වගේම කකුල් හතරෙනුත් මේගොල්ලෝ ඇවිදිනවා. ඒ කියන්නේ බයිපෙඩලිසම් වගේම ක්වඩ්පෙඩලිසම් මේගොල්ලන්ගේ දකින්න පුළුවන්. එතකොට අපි කියන්නේ නකල් වෝක් කියලානේ ඔකට අර අත නවලනේ මේගොල්ලෝ තියන්නේ. ඒ නකල් වෝක් එක සහ මේගොල්ලන්ගේ හරි විශේෂ ලක්ෂණයක් තමයි තව මේ මහපට ඇඟිල්ල. මේගොල්ලන්ගේ අපි කියන පිළිමල් මහපට ඇඟිල්ලක් තියෙනවා කියලානේ කියන්නේ. මෙන්න මේ විශේෂ ලක්ෂණ ගැන අපි ටිකක් කතා කරොත්. ඔව් ඇත්තටම දැන් මේගොල්ලන් අපි දන්නවා රුක්වාසී සතුන් කොට්ටාශය. දැන් ප්‍රයිමේට්ස්ලා කිව්වහම ඒගොල්ලන් විශේෂයෙන්ම ආබෝරියල් කියලා තමයි අපි සලකන්නේ. ඒ කියන්නේ ගස්වල උඩ තමයි ඒගොල්ලන් තමන්ගේ කාලයෙන් වැඩි ප්‍රමාණයක් ගත කරන්නේ. ඒත් එක්කම පල්ලෙහාත් ඉන්නවා. එතකොට මේ දෙකටම සුදුසු වෙන පරිදි තමයි මේගොල්ලන්ගේ මේ ගාත්‍රා සැකස්ම සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට දැන් අපි දන්නවා අපේ මේ මහපොට ඇඟිල්ල අපිට මේ හැම ඇඟිල්ලක් එක්කම ගලපන්න පුළුවන් හැකියාවක් තියෙනවා. නමුත් අපේ විශේෂත්වය තමයි මේක සියුම් ග්‍රහණයන් වලට විතරයි අපිට කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. නමුත් මේගොල්ලන්ට ඒ වගේ සියුම් ග්‍රහණයන් තරමක් දුරට කරන්න පුළුවන්. ඒගොල්ලන්ට අපිට වගේම බෑ. නමුත් ඒගොල්ලන්ගේ මේ මහපොට ඇඟිල්ල ඉතාම ශක්තිමත්. ඒක නිසා ඒගොල්ලන්ට ලොකු අතුවල එල්ලිලා තමන්ගේ බර දරාගෙන මේ අත්තුවල ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්කම තමයි මේ ඒගොල්ලන්ගේ අර කිව්වා වගේ නකල් වෝක්. ඒ කියන්නේ අත මිට මොලෝලා තමයි ඒගොල්ලන් ඇවිදින්නේ. ඒතකොට මේ ඇඟිලි වල පිට අල්ල මේ පැත්තෙන් තමයි ඇඟිලි බීමට තියලා තමයි ඒගොල්ලන් ඇවිදින්නේ. ඉතින් ඒක ඒගොල්ලන්ට තියෙන විශේෂ ලක්ෂණයක්. ඒගොල්ලන්ව අඳුර ගන්න තියෙන විශේෂ ලක්ෂණ. ඒගොල්ලන්ගේ සහ ගොරිල්ලාගෙත් අපිට මේක දකින්න පුළුවන් නේද? ඒගොල්ලන්ගේ දකින්න පුළුවන්. ඉතින් ඒත් එක්කම තමයි මේගොල්ලන්ගේ අර කකුල් ගත්තොත් එහෙම ඒ කකුල් වලත් අර මහපොට ඇඟිල්ල තරමක් දුරට
ඒ වගේ පිළිමල් භාවයම නෑ නමුත් අවශ්‍ය වෙලාවට එගුල්ල මොනහරි ද්‍රව්‍ය හසුරෝ ගන්න භාවිතා කරනවා. එහෙම තමයි එගුල්ලන්ගේ මේ ගාත්‍රාවල සැකස්ම සහ ඇගිලිවල සැකස්ම තියෙන් ඒත් එකම හැමතිස්සම මේ ඇගිලි මහපුට ඇගිල්ලක් අර මෙහෙම සීයකුරක හැඩයට වක් වෙලා තමයි තියෙන්නේ ඇගිලිත් හොඳින් අර නියපුතු තියනවා පිහිටලා තියනවා එතකම හොඳට කුෂන් වගේ පෑඩ්ස් වගේ ඇගිලිවල තියෙන මොකද මේ අතුවල ග්‍රිප් එක ගන්න සහ අතුවල යෑමේදී අවශ්‍ය ශක්තිය සහ අතට දැනෙන අර රළු බව හොඳින් තියෙන්න තමයි ඒ අත්වල කොට්ට වැනි ස්වරූපය තියෙන සහයගොල්ල මේ අතුවල වගේම බිමත් මේ කොල්ල ගැවසන නිසා හැන්න හොරේජින් අප කියන මේගොල්ලන්ගේ එක ආහාර ක්‍රමැත්තන හොරේජින් කියලා බිම තියෙන ආහාර හිදගෙන කන්න එක වගේ එහින්ද ඒකටත් ඒගොල හැඩ ගහලා තියෙන මේ නකල් ලෝක නේද හරි මේ ඉතින් ඊළඟට අපි කතා කරමු මේගොල්ලන්ගේ මේ සමාජීය හැසිරීම් රටාවල් ගැන මේගොල්ලන් ගැන කියද්දි විශේෂයෙන්ම කියන්න ඕනේ මේ මේගොල්ලන්ට දැන් සමාජික දෙන්නෙක් මේගොල්ලන්ගේ වෙන් කරලා තිබ්බ ගොඩ කාලෙකට පස්සේ උනත් මේගොල්ලන්ට අඳුරගන්න පුළුවන් කියලා අපි කියනවා ආපහු. එතකොට මේගොල්ලන්ගේ හරි මේ බොන්ස් ලොකු බොන්ස් මේගොල්ලෝ හදාගන්නවා සමාජිකයන් ඇතුළේ ඒ වගේම මේගොල්ලන්ගේ ලොකු සෝෂල් ගෲප්ස් අපිට දකින්න ලැබෙනවා. සහ ෆැමිලිස් තියෙනවා කියලාත් අපි කියනවා. ඉතින් මේක ගැන අපි ටිකක් කතා කරමු. ඔව් ඒගොල්ලන්ගේ ඇත්තටම මේ අපි සලකලා බැලුවොත් එහෙම අපිට දකින්න පුළුවන් නිරන්තරයෙන් මේ පැටවුන් සහ ගෑනු සතුන් තමයි ඒගොල්ලන් නිතර එකට ඉන්න අපිට දකින්න පුළුවන් වෙන්නේ. පිරිමි සතුන් සාමාන්‍යයෙන් වෙනමම තමයි ඉන්නේ. නමුත් ඒගොල්ලන් සමග අපි මේටිං සීසන් එක එම නැත්නම් සංසර්ගයේ යෙදෙන කාලයේදී ඒ පිරිමි සතුන් ඒ පවුල් ඒකකයට පැමිණෙන ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ඒත් එක්කම මේ අනිත් සතුන් ඒ කියන්නේ පැටවුන් ඒ පිරිමි සතුන් සමග සෙල්ලම් කරනවා අත්දැකීම් ලබා ගන්නවා විශේෂයෙන් පිරිමි පොඩි සතුන් ගිහිල්ලා ඒ තාත්තලත් එක්ක බාපලත් එක්ක විශේෂයෙන්ම ඒගොල්ලන්ගේ අත්දැකීම් ලබා ගන්නවා. ඒ වගේ අර ගොඩක් පවුලක් විදියට අවශ්‍ය දැනුම සහ ඒ මේ අත්දැකීම් හුවමාරු කර ගැනීම සිද්ධ වෙනවා. හරි එතකොට ශමල මේගොලඟ මේ සෝෂල් බිහවිය ගැන සහ මේ ෆැමිලිස් කියන එක ගැන අපිටික කතා චිම්පන්සිගේ ඇත්තටම මේ පීතෘ මූලික පවුල් රටාවක් තමයි තියෙන්නේ පවුල් ඒකකයක් තියෙන්නේ අපි ඒකට රූප් එකක් කියලා කියනවා. ඉතින් මේකේ සමහර විට සත්තු 10 දෙනෙක් ඉඳලා 100ක් 200ක් වගේ වැඩි ප්‍රමාණයක් වුණා ඉන්න පුළුවන්. දැන් මේ සතුන්ගේ ප්‍රමාණය නෙවෙයි ඒගොල්ලන්ගේ පවුල් ඒකකය වගේ අපි සලකපුවාම ගැහැණු සතුන් සහ මේ ළමයින් තමයි එකට ඉන්නේ. පිරිමි සතුන් සාමාන්‍යයෙන් වෙනමම ඉන්නේ. ඒ වුණාට අර මීටිං සීසන් එකේදී එහෙම නැත්නම් පිරිමි සතුන් සමග මේ පැටවුන් සෙල්ලම් කරන කාලයේදී ඒ පවුල ඒකකයක් විදිහට ඒගොල්ලන් ඉන්නවා. ඒත් එක්කම අපිට බලන්න පුළුවන් ඒගොල්ලන්ගේ මේ දැන් සමහර වෙලාවට මේ කෑම මොකක් හරි කෑමක් හම්බුනහම ඒක එක්ස්පීරියන්ස් කරන ඒකේ බෙදා හදා ගන්න. ඒවා මේ අර පැටවුන් සහ ගැහැණු සතුන් ඒත් එක්කම පිරිමි සතුන් සමග මේ අත්දැකීම් බෙදා ගැනීම බොහෝ විට සිද්ධ වෙනවා. ඉතින් අර මම මුලින් කිව්වා වගේ මේ පීතෘ මූලික සමාජයක් තමයි මේගොල්ලන්ගේ තියෙන්නේ. ඉතින් ඒ එක්ස්පීරියන්ස් ඒ පිරිමි සතුන්ට තියෙන එක්ස්පීරියන්ස් පිරිමි කුඩා සතුන්ට ලබා දීමත් මේ පවුල් ඒකකය මගින් සිද්ධ කරනු ලබනවා. ඒත් එක්කම තමයි මේගොල්ලන් හැමතිස්සෙම අපි කියන්නේ මොකක් හරි කලහ කරගන්න අවස්ථාවන් වලදී ඒ අවස්ථාවන් වලදී තමයි මේ ප්‍රබල පිරිමි සතුන් තෝරාපත් කරගන්නේ නව පවුල් ඒකකයන් සඳහා පුරුෂාධිපත්‍යය ගෙනියන්න ඒ හැකියාව ඒගොල්ලන් ඒදී ලබා ගන්නවා. ඉතින් එහෙම තමයි මේ චිම්පන්සින්ගේ පවුල් ඒකකය සහ ඒගොල්ලන්ගේ පැටවුන් සමග අත්දැකීම් බෙදාගන්න විදිය. දැන් වෙන සත්ව විශේෂන අපි සිංහ වගේ ගත්තතින් ඒගොල්ලන්ගේ මේ දැන් අපි ගත්තතින් ගෲප් එකෙන් කැඩිලා අයින් වෙලා යන්නේ මේ සාමාන්‍ය පිරිමි සතුන්. දැන් මේගොල්ලන්ගේ අපි කියන එහෙම නෙමෙයි මේගොල්ලන්ගේ යන්නේ වෙන ට්‍රූප්ස් වලට යන්නේ ගැහැණු සතුන් කියලා නේද? ඔව්.
ඉතිං ඒ ගැහැනු සතුන් සාමාන්‍යයෙන් ඒගුල්ලන්ට කැමති වෙනත් ගරුප් එකකට එකතු වෙන්න පුළුවන් ඒගුල්ලන් ඒගුලන් නිරීක්ෂණය කරලා ඒ කැමති විදිහට ඒ අලුත් ඒකකයක් විදිහට හදාගන්න ඒගුල්ලන් මූලික වෙලා යම්. හරි එතකොට ශයමල්ලය මේකුල්ල දැන් අපි කතා කරන්න පැටව් සහ මේ මවසතුන්ගේ තියෙන මේගොල්ලන්ගේ බැඳීමගෙන් ඒවගේම මේගොල්ලන්ගේ දැන් ඇත්ත මව නැතිවුණෙන් පස්සේ වෙනත් ගැහනු සතුන් ඉදිරිපත් වෙලා කුඩා පටවුන හදාගන්න අවස්ථාත් අපි දැකලා තියෙනවා. ඉතින් මේ ඒ වගේම මේගොල්ලන්ගේ අභිජනනය ගැන අපි ටිකක් කතා කරුති සහ මේ දෙහිවල ජාතික සත්වෝද්‍යානය ඇතුළදී මේගොල්ලන්ගේ පැටව් බිහිවෙලා තියෙනවද කියන එක ගැන අපි ටිකක් කතා කරමු. සාමාන්‍යයෙන් අවුරුදු 2-4 ඒ වගේ කාලයක් යනකම් තම මව්පියන් සමඟ තමයි කාලය ගත කරන්න විශේෂයෙන් මව සමඟ බොහොම ළඟින් ඉන්නවා. ඒ කාලෙන් පස්සේ ගොල්ලන් තනියම ස්වාධීනව කටයුතු කරන්න ගොල්ලන්ට අවස්ථාව එළඹෙනවා. ඊළඟට දෙහිවල සත්වෝද්‍යානය ගත්තොත් එහෙම දෙහිවල සත්වෝද්‍යානයේ ලැබිච්ච පැටව් විදිහට අපිට සලකන්න පුළුවන් සංජු ඒත් එකම මේ ටෝනි කියන සතුන් සත්වෝද්‍යානයේ බිහිවුණු සතුන්. නමුත් එහි විශේෂත්වයක් තියෙනවා සාමාන්‍යයෙන් අපි දන්නවා මවකට පැටව් ලැබුණට පස්සේ ඒ පැටවුන් රැකබලා ගැනීම සිදු කරනු ලබනවා. නමුත් මේ සත්වෝද්‍යානවල සමහර වෙලාවට ඒක නිරන්තරයෙන්ම සත්වෝද්‍යානවල දකින්න පුළුවන්. මොකද මේගොල්ලන්ට අර පවුල් ඒකකින් ලැබෙන අත්දැකීම් මදකම නිසා ඒ පැටවුන් රැකබලා ගැනීම නිසියාකාරව සිදු කර ගැනීමට නොහැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඒගොල්ලන්ගේ අර පවුල් ඒකකයේ තියෙන ප්‍රශ්නයක් මේ සත්වෝද්‍යානවල. ඉතින් ඒක නිසා ඒ වගේ ප්‍රතික්ෂේප වෙච්ච අවස්ථාවන් වලදී තමයි මේ සංජු සහ අපේ ටෝනි යන පැටවුන් අපේ සත්වෝද්‍යානයේ භාරකාරයන් එහෙම නැත්නම් සත්ව භාරකාර මහතුන් සහ පශු වෛද්‍යවරුන් එකතු වෙලා ඒ සතුන්ව වෙනමම ස්ථානයක තියාගෙන පැටව් රැකබලා ගැනීමේ ස්ථානයේ තියාගෙන ඒ සතුන්ව මනාව රැකබලා ගන්නවා. එතකොට ඉතින් අපිට හිතන්න පුළුවන් මේ පොඩි ළමෙක් බලා ගන්නවා වගේනේ. ඒගොල්ලන්ට අවශ්‍ය වෙලාවට නිරන්තරයෙන් සාමාන්‍ය පැය දෙකෙන් දෙකට හරි ඒ වගේ කිරි දෙන්න වෙනවා. ඉතින් මේගොල්ලන්ට ඒ මවගෙන් ලැබෙන්න ඕන සෙනහස ඔක්කොම මේ පැටවුන්ට ලබා දෙන්න ඕනේ. ඉතින් ඒක බොහොම කැපකිරීමකින් කරන්න ඕන කාර්යයක්. නමුත් අපි සත්වෝද්‍යානයේ කාර්යයන් කරලා හොඳින් හදාගත්ත සතුන් දෙදෙනෙක් අපිටත් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට අපිට අත්දැකීම් දෙන්න තව කරන්න පුළුවන් දෙයක් තමයි විශාල තිරවල ඒගොල්ලන්ට ඒ අවශ්‍ය රූපරාමු දිස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු පවුල් ඒකකයක් විදිහට මේ සතුන් කොහොමද වනාන්තරයේදී එහෙම නැත්නම් ස්වභාවික පරිසරයේදී ඉන්නේ කියන එක ඒගොල්ලන්ට පෙන්වන්න පුළුවන්. එතකොට මේගොල්ලන්ට අර මේ වගේ අවස්ථාවන් අපිට මගහැරලා ඒගොල්ලන්ටත් හොඳ තමන්ගේ ප්‍රජනන කටයුතු සහ පැටවුන් රැකබලා ගැනීමේ කටයුතු සිදු කිරීමට හොඳ අත්දැකීම් සම්භාරයක් ලබා දෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඉස්සර කාලේදී වගේ දේවල් ලබා දීලා නැහැ. නමුත් මම හිතනවා නූතන තාක්ෂණය සමග අපිට ඉදිරි කාලයේදී එවැනි අත්දැකීම් මේ සතුන්ට ලබා දීමට හැකියාවක් තියෙයි. හරි. එතකොට ශයමල්ලයි අපි මේ අවසාන වශයෙන් කතා කරමු මේගොල්ලන්ගේ මේ ස්වභාවික පරිසරවලදී මේගොල්ලන්ට අනිවාර්යයෙන්ම තර්ජන තියෙන ඕනම සත්ත්ව විශේෂයකට මේගොල්ලන්ටත් මේගොල්ලන්ගේ අර හිටියට වඩා එන්න ගහනය අඩු වෙගෙන තමයි යන්නේ. ඉතින් මේගොල්ලන්ට මොනවද මුහුණ දෙන්න වෙන තර්ජනයි? ඔව් ඇත්තටම ප්‍රධාන වශයෙන් මේගොල්ලන්ට තියෙන තර්ජනයක් තමයි ඒ කියන්නේ බොහෝ කාලයක් තිබ්බ එකක් තමයි මේගොල්ලන් අර අපි කියනවා මේ නිල ඒ කියන්නේ ඉල්ලීගල් පෙට්‍රේඩ් එක. ඒ කියන්නේ මේ චිම්පන්සි සතුන් කුඩා කාලේදී බොහොම හුරතල් මේගොල්ලන් මේ කම්පැනියන්ස් විදිහට හදා ගන්නවා නේද? ඒ කියන්නේ ගොඩක් අයට මේ කියන්නේ අපි ඒක මේ පිළිගත් සම්ප්‍රදායක් නෙවෙයි. නමුත් පැටවුන්ව වනාන්තරයේ ඉන්න මව් සතුන්ගෙන් වෙන් කරලා සමහර විට ඔවුන්ව මරලා තමයි මේ පැටවුන්ව ලබා ගන්න. ඉතින් එහෙම අරගෙන
සත්ව වෙළඳාම සිද්ධ කර සාය වගේ මේගොලන් ගොඩක් පරීක්ෂණවලටත් යොදාගන්නවා ඕ ඇත්තටම දැන් ඒක ඇත කාලයේදී ගොඩක් පරීක්ෂණවලට මේ වැනි සතුන් ලබා ගත්තා. නමුත් අද වෙනකොට ඒ වැනි පරීක්ෂණ කටයුතු බොහොමයක් අඩු කරලා තියෙනවා. විශේෂයෙන් කියන්නේ මේ ජනතාව එවැනි දේවල් ලබාගන්නේ නැතුව ඉන්න පෙළඹිලා තියෙනවා. ඒක නිසා එකෙන් සතුන් යොදාගෙන කරන පර්යේෂණ වලින් ඒගොල්ලන් මොනවත් ගන්නේ නැතුව ඉන්න. ඉතින් ඒක හින්දා මේ ඒ තත්ත්වය තරමක් අඩු වෙලා ගිහින් තියෙනවා. නමුත් අපි දන්නවා දැන් ස්වභාවික වනාන්තර ඒගොල්ලන්ගේ වාසස්ථාන ඒගොල්ලන්ට තියෙන ආහාර ඒවැ හිඟයක් ඇති වෙලා තියෙනවා මේ පරිසරය දූෂණය සහ ඒ අවශ්‍ය මේ වාසස්ථාන මානුෂීය ක්‍රියාවන් වලින් නාගරීකරණය වගේ ක්‍රියාවන් නිසා අඩු වෙලා තියෙනවා. ඉතින් මේක නිසා තමයි ඒගොල්ලන්ගේ ස්වභාවික පරිසර පද්ධතිය අඩුවීම නිසා ඔවුන්ගේ අඩුවීමක් සිද්ධ වෙගෙන යනවා. ඉතින් බොහෝ විට අපි ඇතර මේ සත්වෝද්‍යාන වලින් කරන්නේ ඒ සතුන්ව රැකබලා ගන්න අවශ්‍ය බව පණිවිඩයක් ලබා දෙන එක තමයි අපි කරන්නේ. ඒ කියන්නේ මෙහෙම සතුන් අපි සත්වෝද්‍යානයේ තියාගෙන ඉන්නවා දැක්කහම ඕනම කෙනෙකුට මේ සත්තු කොයි වගේද මේගොල්ලන්ගේ හැසිරීම මොන වගේද කියන ඒ දේවල් තමන්ගේ හදවතට දැනෙනවා. ඉතින් එහෙම දැනුණාම තමයි මේ සතුන් අර වගේ සත්ව වෙළඳාමට වෙළඳාමෙන් එන සතුන් ලබා නොගැනීමට ඊළඟට මේගොල්ලන්ගේ පරිසරය මේ ආරක්ෂා කිරීමට වගේ කටයුතු කරන්න ජනතාව පෙළඹෙන්නේ ඒගොල්ලන්ට මේ සත්වෝද්‍යාන වලින් ලැබෙන පණිවිඩයත් එක්ක. හරි ඉතින් අද අපි කතා කරේ චිම්පන්සි ගැන. ඒ වෙනුවෙන් අපිත් එක්ක එකතු වෙලා හිටියේ වෙනදා වගේම අපේ දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ සංවර්ධන නිලධාරී ශ්‍යාමල් සමරනායක අයියා ඊගොඩක් ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. ඉතින් මේ වගේ තවත් ලස්සන එපිසෝඩ් එකකින් අපි ඔයගොල්ලන් හම්බ වෙන්න ඉක්මනින් මෙන්න. ඒ වෙනකන් ඔයගොල්ලන්ට සතුන් ගැන පරිසරය ගැන දැනගන්න තියෙන කරුණු තියෙනවා නම් ප්‍රශ්න තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න. මේ තමයි සතුන්ට පරිසරයට ආදරය කරන ඔබ වෙනුවෙන්ම නිර්මාණය වෙන YouTube නාලිකාව සුටියුබ් ශ්‍රී ලංකාව.